එකද ගොඩ ජනප්‍රිය චිත්‍රපටි රසක් හදපු ධර්මශ්‍රී කල්දේරා 1971 අවුරුද්දේ මාර්තු මාසේ 14 වෙනිදා අලුත් චිත්‍රපටයක් හැදුවේ විජය කුමාරතුංග යොදාගෙන. ඒ වන විට මේ විජය ජනප්‍රිය නමක් දිනාගෙන සිටින අවදී. හැබැයි තුෂාර වගේ චිත්‍රපටි ඇවිල්ලා නැහැ. හැබැයි ඒ වෙනතට ශ්‍රේෂ්ඨයේ ඔහුට අලුත් නළුවෙක් හැටියට නමක් ලැබී තිබුණා. මේ චිත්‍රපටයේ විජය සමග තවත් විශේෂ පුද්ගලයෙකු රඟපෑවා. ඒ ඔහුගේ වැඩිමහල් සොහොයුරා සිඩ්නි කුමාරතුංග. සිඩ්නි කියන්නේ වර්තමානයේ ජනප්‍රිය නළු ජීවන් කුමාරතුංගගේ පියාණන්. ඉතින් අයියමලෝ දෙන්නා එක ප්‍රධාන චරිතය රඟපාපු මේ චිත්‍රපටය රන්නොන්චිල්ලා. අපුරු ගීත රසක් සහිතව හදපු රන්නොන්චිල්ලා චිත්‍රපටයේ ධර්මශ්‍රී කල්දේරාගේ චිත්‍රපටවල එන එකිනෙකට පටලිච්ච එක එක වගේ කතන්දර කිහිපයක් යොමු වෙච්ච චිත්‍රපට හැටියට හඳුනා දිය හැකි. ඒ වගේම තමයි හැබැයි මේ චිත්‍රපටය ආපු ගීත හරි ජනප්‍රිය වුණා. කල්දේරාගේ චිත්‍රපටවල තිබිච්ච අපූර්ව ලක්ෂණය තමයි ඔහු එක චිත්‍රපටයකට තියෙන කතන්දර තුනක් විතර. ඉතින් මේ කතන්දර තුනම එකිනෙක එකිනෙක එකිනෙකට පැටලිලා නැත්නම් එහෙම තමයි තියෙන්නේ. රන්වංචිල්ලා චිත්‍රපටයේ තිබුණෙත් අයියා ඒ මල්ලිගේ කතාව. අයියා සුගත්, මල්ලි වික්‍රම. සුගත් ආබාධිතේ. අයියා රඟපෑවේ සිඩ්නි කුමාරතුංග. මල්ලි විජය. ඊපස්සේ සිඩ්නි විවාහ වෙනවා රිද්මා කියලා කාන්තාවක් එක්ක. ඇයගේ පෙම්වතා ඇය අනාථ කරලා ගිය හින්දා ඇය මේ ආබාධිතෙක් බව දැනගෙනම ඇත් එක්ක විවාහ වෙනවා. මෙතන වික්‍රම රේකත් එක්ක කියන තවත් යෝධියක් එක්ක විවාහ වෙලා ඉන්නවා. මේ ප්‍රේම සම්බන්ධතාවය පවත් වෙනවා. හැබැයි අයියා මේකට විරුද්ධයි. ප්‍රසාද් කියන්නේ වික්‍රමගේ හොඳම යාළුවා. මේ අතර වාරේ රිද්මත් එක්ක තියෙන ගැටුම් හින්දා මේ බූදලය වික්‍රමට ලියන්නට සිඩ්නි නැත්නම් සුගත් සූදානම් වෙනවා. කොහොම වුණත් මේ වෙනකොට වික්‍රමගේ හොඳම යාළුවා වෙච්ච ප්‍රසාද් එක්ක රිද්මගේ නැත්නම් සුගත් ගියාර වික්‍රම නැත්නම් විජය කුමාරතුංගගේ වැඩිමහල් සොහොයුරාගේ භාර්යාවගේ අනියම් ප්‍රේම සම්බන්ධතාවයක් තිබෙනවා. එනිසා මේ මිතුරා කරන්නේ සිඩ්නිට පිහියෙන් අනිනවා. හැබැයි මේකට අහු වෙන්නේ වික්‍රම නැත්නම් විජය කුමාර. ඔහු එතනින් පැනලා යනවා. මෙන්න මේක තමයි මේ චිත්‍රපටයට හම් වෙච්ච කතාන්දරයේ මූලික තේමාව තිබුණේ. මේ චිත්‍රපටයේදී හැම චරිතයක්ම එක ආකාරයෙන් ඉස්මතු වෙච්ච හින්දා මේ චිත්‍රපටයේ බලන එකපාරට මේ චිත්‍රපටය තේරෙන්නේ නැහැ. අඩුපු ගානේ විජයට රඟපාන්නට යමක් ඉතුරු කළත් නැහැ. හැබැයි ඉතින් විජය ඔහුගේ කඩවසම් පෙනුමත් ඔහුගේ හැඩහුරුකමත් හින්දා මේ චරිතය මනාව ගෙන යනවා. රොබින් ප්‍රනාන්දු තමයි චිත්‍රපටයේ කැපිපෙන චරිතයක් කරන්නේ. මේ චිත්‍රපටයේ කේමදාසන් හදපු සංගීත ඉතාම ජනප්‍රිය වුණා. ඒ වගේම මේ එක ගීතයක නර්තනයට ආව පසු කලෙක ප්‍රසිද්ධියට පත් වුණේ නර්තන ශිල්පිනියක් හැටියට නොවේ. ඉතාම විශිෂ්ට ගණේ ගායිකාවක් හැටියට ඇය විශාරද චන්ද්‍රිකා ශ්‍රීවර්ධන. මෙටන් මල්ලවාරච්චි ගැන තක්කිට තරිකිට පදයට නටපන්නෑ නෝ කියන ගීතයට නැටුම යොදන්නේ නැටුමට ඉන්නේ මේ චන්ද්‍රිකා ශ්‍රීවර්ධන. රන්වංචිල්ලා චිත්‍රපටය නිෂ්පාදනය කළෙත් කතාව දෙබස් ත්‍රෝචන ලිව්වේ ධර්මශ්‍රී කල්දේරා. කැමරා අධ්‍යක්ෂණය කළේ W.A.B. ද සිල්වා. සංස්කරණය කළේ MP රූපසේන. සංගීත අධ්‍යක්ෂණය කළේ ප්‍රේමසිරි කේමදාස. රන්වංචිල්ලා චිත්‍රපටයට ගීත හතරක් ඇතුළත් වුණා. එක් ගීතයක් ඇන්ජලින් ගුණතිලකත් මල්ලිකා කහවිටත් ගායනා කරපු රන් කින්දින් රනින් සැදූ ගීතය. අනික් ගීතය මිල්ටන් මල්ලවාරච්චි ගායනා කරපු තක්කිට තරිකිට පදයට නටපන්නෑ නෝ කියන ගීතය. ලිව්ව ජෝර්ජ් ලෙස්ලි රණසිංහ. ඇන්ජලි ගුණතිලකත් කේ සේනත් ගායනා කළා බැමි බිඳ දා රහන් මුදා කියන ගීතය. එය ඔගස්ටස් විනයගරත්නම්ගේ රචනයක්. සිරි ෆොන්සිකා ගායනා කරපු සල්ලි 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 කියන ගීතය රචනා කළේ සිරිල්ලේ සීලවිමල. චිත්‍රපටයේ වේෂණ රූපණෙන් ඊබට් විජේසිංහත්, කලා අධ්‍යක්ෂණයෙන් ලයනල් සිල්වාත්, ශබ්ද පරිපාලනයෙන් නිමල් වීරක්කොඩිසා, ශ්‍රී සෝමසේකරනුත් දායක වුණා. චරණ අධ්‍යක්ෂණය කළේ රොබින් ප්‍රනාදු සහ කුමාරස්වාමි. රසායනාගාර පරිපාලනය IA ජොහාර් සහ C මහේන්ද්‍රන්ගෙන්. චිත්රපටයේ මංගල දර්ශනය පැවැත්වුණේ මරදානි එල්ෆින්ස්ටන් සිනමා හලේ. සුලොන් තියටස්ලා තමයි තිරකත කළේ එල්ෆින්ස්ටන්, අශෝකා, ඔරොක්සි ඇතුළු සිනමා ශාලාවල. මංගල දර්ශනය දවසේ ප්‍රධාන අමුත්තා වුණේ මුදල් අමාත්‍ය ආචාර්ය NM පෙරේරා. මේ චිත්‍රපටයේ විජය කුමාරතුංග, සරණා කහවිට, නීටා ප්‍රනාන්දු, සේනාධීර රූපසිංහ, ෂේන් ගුණරත්න, ජෙසිකා වික්‍රමසිංහ, සිඩ්නි කුමාරතුංග, රොබින් ප්‍රනාන්දු, පර්ල් කුරේ, මල්ලිකා ජයරත්න, HD කුලතුංග, ලයනල් දරණේගල, මාලනී රත්නායක, චන්ද්‍රිකා ශ්‍රීවර්ධන, දොන් සිරිසේන, MP ගැමුණු, R කුමාරස්වාමි,
ಧರ್ಮದಾಸ ಕುರುಪ್ಪು, ಕ್ರಿಸ್ಟಿ ಪೆರೇರಾ, ದೇವಿಕಾ ಕರುಣಾರತ್ನ, ಬಿ ಸಿ ದ ಸಿಲ್ವಾ, ಲಲಿತಾ ಅಲ್ಮೇದಾ, ಗಾಮಿನಿ ವಿಕ್ರಮಸೂರ್ಯ, ಆರ್ಯಪಾಲ ಸೇನಾಧೀರ್, ಜೋಲಿವೇರಾ, ವಿನಯ್ ರಣ್ವಲ್, ಜಯಂತ ಪಿ ಸಮರಸಿಂಗ್, ಜೆ ಜಿ ಎಂ ಧನಪಾಲ್, ಮೈಕಲ್ ಪೆರೇರಾ ಆದಿ ವಿಶಾಲ ನಳುನಿ ಸಂಖ್ಯಾವ ರಂಗನೇನ್ ದಾಯಕುಣ. ಕಣ್ಣೂನ್ ಜಿಲ್ಲಾ ಚಿತ್ರಪಟ ಅಪಟ ಇದುರು ಕರಬು ವೆದಗತ್ಮದಿ ವಿಜಯ ಹೊಗೆ ಸಹೋರು ಸಿನ್ನಿ ತಂಗ ಪಾಪೆಗಾ ಅನಿತ್ಯ ತಾಮ ಮಿಯೋರು ಗೀತಾವಲಿಯಾಗ.